මේ වන විට ඔබ ඉතාමත් සාර්ථකව ඉංග්‍රීසි වචන 220ක් ඔබේ මතකයේ රඳවාගෙන තිබෙනවා. අද තවත් අලුතෙන් වචන 20ක් ඔබේ මතකයට අලුතින් එකතු කර ගනිමු. chef ප්‍රධාන කෝකියා. taste රස බලනවා. judge විනිසුරුවරයා. decide තීරණය කරනවා. bride මනාලිය. marry විවාහ වෙනවා. opponent විරුද්ධවාදියා. protest විරෝධය පළ කරනවා. neighbor අසල්වැසියා. quarrel රණ්ඩු වෙනවා. incident සිද්ධිය. happen සිද්ධ වෙනවා. guest අමුත්තා. recognize හඳුනා ගන්නවා. container බහාලුම. load පටවනවා. facility පහසුකම. use පාවිච්චි කරනවා. village ගම. live වාසය කරනවා. chef ප්‍රධාන කෝකියා. taste රස බලනවා. judge විනිසුරුවරයා. decide තීරණය කරනවා. bride මනාලිය. marry විවාහ වෙනවා. opponent විරුද්ධවාදියා. protest විරෝධය පළ කරනවා. neighbor අසල්වැසියා. quarrel රණ්ඩු වෙනවා. incident සිද්ධිය. happen සිද්ධ වෙනවා. guest අමුත්තා. recognize හඳුනා ගන්නවා. container බහලුම. load පටවනවා. facility පහසුකම. use පාවිච්චි කරනවා. village ගම. live වාසය කරනවා. chef ප්‍රධාන කෝකියා. taste රස බලනවා. judge විනිසුරුවරයා. decide තීරණය කරනවා. bride මනාලිය. marry විවාහ වෙනවා. opponent විරුද්ධවාදියා. protest විරෝධය පළ කරනවා. neighbor අසල්වැසියා. quarrel රණ්ඩු වෙනවා. incident සිද්ධිය. happen සිද්ධ වෙනවා. guest අමුත්තා. recognize හඳුනා ගන්නවා. container බහලුම. load පටවනවා. facility පහසුකම. use පාවිච්චි කරනවා. village ගම. live වාසය කරනවා. chef ප්‍රධාන කෝකියා. taste රස බලනවා. judge විනිසුරුවරයා. decide තීරණය කරනවා. bride මනාලිය. marry විවාහ වෙනවා. opponent විරුද්ධවාදියා. protest විරෝධය පළ කරනවා. neighbor අසල්වැසියා. quarrel රණ්ඩු වෙනවා. incident සිද්ධිය. happen සිද්ධ වෙනවා. guest අමුත්තා. recognize හඳුනා ගන්නවා. container බහලුම. load පටවනවා. facility පහසුකම. use පාවිච්චි කරනවා. village
ගම live වාසය කරනවා. chef ප්‍රධාන කෝකියා taste රස බලනවා. judge විනිසුරුවරයා decide තීරණය කරනවා. bride මනාලිය marry විවාහ වෙනවා. opponent විරුද්ධවාදියා protest විරෝධය පළ කරනවා. neighbor අසල්වැසියා quarrel රණ්ඩු වෙනවා. incident සිද්ධිය happen සිද්ධ වෙනවා. guest අමුත්තා recognize හඳුනා ගන්නවා. container බහලුම load පටවනවා. facility පහසුකම use පාවිච්චි කරනවා. village ගම live වාසය කරනවා. chef ප්‍රධාන කෝකියා taste රස බලනවා. judge විනිසුරුවරයා decide තීරණය කරනවා. bride මනාලිය marry විවාහ වෙනවා. opponent විරුද්ධවාදියා protest විරෝධය පළ කරනවා. neighbor අසල්වැසියා quarrel රණ්ඩු වෙනවා. incident සිද්ධිය happen සිද්ධ වෙනවා. guest අමුත්තා recognize හඳුනා ගන්නවා. container බහලුම load පටවනවා. facility පහසුකම use පාවිච්චි කරනවා. village ගම live වාසය කරනවා. මෙම වීඩියෝවට ඔබ කැමති නම් ඔබ ප්‍රයෝජනයක් ලබා ගත්තා නම් ඔබේ channel එක Twin Bells subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඔබේ යහළුවන්ට සියලුම දෙනාට දැක බලා ගන්න මේ වීඩියෝව share කරන්න. Thank you very much for all.